සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මදර් ස්වීට් හෝම් YouTube channel එකට. ඉතින් මම අදත් ඔයාලට රසමරස අලුත් අවුරුදු කැවිල්ලක් තමයි මේ අරගෙන ආවේ. කවුරුත් කන්න කැමති කළුදොදෝ තමයි මම අද රෙසිපි විදිහට ඔයාලට අරගෙන ආවේ. ඉතින් ගෙදරදීම කොහොමද රසමරසට කළුදොදෝ කිලෝ 2ක් හදාගන්නේ කොහොමද කියලා තමයි මම ඔයාලට අද කියලා දෙන්නේ. ඉතින් අපි බලමු අපේ මේ රසමරස කළුදොදෝ කිලෝ 2 කොහොමද හදාගන්නේ කියලා. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරේ නැති කෙනෙක් නම් දැන් අපේ channel එක පල්ලෙහා තියෙන subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් අද මම අරන් තියෙනවා මිටි කිරි ලීටර් 2යි, හාල් පිටි ග්‍රෑම් 300ක්, සීනි ග්‍රෑම් 800ක්, ඒ වගේම ලුණු තේ හැඳි එකමාරයි, කරඳ මුංග කුරු ටිකක් මම මේ විදිහට කොටාගෙන තියෙනවා. ඒ වගේම කජු ටිකක්. ඉතින් මම මුලින්ම කරන්නේ අපේ මේ හාල් පිටි ටිකයි සීනි ටිකයි මේකට දාගෙන මේ ටික මේ විදිහට කවලම් කරගන්නවා. ඊළඟට මම මේකට අපේ මේ මිටි කිරි ටික එකතු කරගන්නවා. ඔයාලට මේකේ තෝරන තව ටිකක් සීනි වැඩි කරගන්න පුළුවන්. එහෙම වගේම අඩු පුළුවන් සීනි ටිකක් අඩු කරගන්න උනත් ඒක ඔයාලගේ කැමැත්ත අනුව තීරණය වෙනවා. ඉතින් කිරි ටික ඔක්කොම දාගත්තට පස්සේ මම මේකට ලුණු තේ හැඳි එකමාරක් දාලා මේ විදිහට මේ ටික කවලම් කරගන්නවා. කිරිත් එක්ක මේ ටික ඔක්කොම කවලම් වුණාට පස්සේ අපිට මේක හැඳි ගන්න හරිම ලේසි. මේක ලිපේ තියාගත්තට පස්සේ ඉතින් මම කලින් කිව්වා වගේම ඔයාලට මේ ලුණුත් අඩු වැඩි කරගන්න පුළුවන්. මොකද සමහර කට්ටිය ලුණු ටිකක් වැඩිපුර දානවා කෑම වලට. සමහර කට්ටිය අඩුවෙන් දානවා. ඉතින් ඔයාලට ඔයාලගේ රස අනුව අපි මේකට දාගන්න ලුණු ප්‍රමාණය වුණත් අඩු වැඩි කරගන්න. ඉතින් මේ විදිහට කවලම් කරගත්තට පස්සේ මම දැන් අපේ මේ දොදොල් මිශ්‍රණය මේ දෙලිපෙන් තියාගෙන දිගටම හැඳි ගන්නවා. අර මේක කොයිම වෙලාවකවත් අනේ මම මේ අර වැඩේ කරලා යනවා මේ වැඩේ කරලා යනවා කියලා හැම මේක හැඳි ගන්න නැතුව මේක මෙහෙම තියලා යන්න එපා. එහෙම උනොත් මේකේ පිටි කැටි කැටි හිටින්න ගන්නවා. ඒක නිසා මේක හැඳි ගන්න එක නම් අපි නවත්තන්න නැතුවම කරන්න ඕන. මේ තියෙන අපේ මිශ්‍රණය දැන් විනාඩි 10කට පස්සේ දැන් මේක හොඳින් උතුරගෙන එනවා. ඒ වගේම අපේ මේ මිශ්‍රණය දැන් එන්න උකු වෙනවා. ඔයාලට පේන්නේ නැති මේ තියෙන්නේ මම මේ දිගටම හැඳි ගාලත් මේක මේ විදිහට වටේම මම මේක කරකව වෙනවා. ඉතින් මේ විදිහට මේ හැඳි ඇලිච්ච ඒවා තමයි ඒ තියෙන්නේ. ඉතින් ඔයා හදිස්සියේවත් මේක එක විදිහකට දාලා කොහේ හරි ගියොත් මේ අපේ තාච්චිය එහෙම නැත්නම් අපි මේ හදන භාජනයේ අඩිය මේ ටික මේ විදිහට තැම්පත් වෙන්න ගන්නවා. ඉතින් ඒක නිසා අපි ඒක වළක්වන්න ඕන හින්දා තමයි අපි මේක දිගටම හැඳි ගන්නෙ. ඉතින් මේ තියෙන්නේ අපේ මිශ්‍රණය විනාඩි 20කට. මේ තියෙන්නේ අපේ මිශ්‍රණය විනාඩි 20කට පස්සේ මම දැන් මේකට අපේ සුවඳ කුරු ටික එකතු කර ගන්නවා. ඉතින් අපි මේක දිගටම හැඳි ගන්නවා. ඔයාලට පේනවා ඇති මේකේ තනින් තන දුදදා එනවා. ඉතින් ඒ කියන්නේ මේ වෙලාවට අපි හරි පරිස්සමෙන් මේක හැඳි ගන්න ඕන. ඒකට ඔයාලගේ අතට තෙල් උනත් විසික් වෙන්න පුළුවන් මේ වගේ වෙලාවකදී. ඉතින් ඒක නිසා අපි මේක දිගටම හැඳි ගන්නවා වගේම ගොඩක් පරිස්සමෙන් තමයි මේක හැඳි ගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ විනාඩි 40කට විතර පස්සේ අපේ මිශ්‍රණය
ඔයාලට පේනවා ඇති අපේ මිශ්‍රණය දැන් තිබ්බට වඩා ඝන වෙලා ඒ වගේම තෙල් ගතියක් ඇවිල්ලා අපේ මිශ්‍රණයේ පාටත් දැන් ටිකක් තද වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති දැන් අපේ මේ දොඩොල් වල තෙල් ගතිය වැඩි. ඉතින් ඔයාලට පුළුවන් මේ තෙල් ටික මේ විදිහට අයින් කරගන්න. ඉතින් අපි මෙහෙම ගන්න මේ තෙල් ටික ඔයාලට ඕන කෑමක් හදනකොට පාවිච්චි කරන්න පුළුවන්. මේක අයින් කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ මේ මිශ්‍රණය දැන් ඝන වෙලා තියෙන වගේම පාටත් ගොඩක් වැඩි. ඉතින් මම දැන් මේ වෙලාවේදී අපේ කජු ටික මම මේකට එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් මේ වෙලාවට බැදපුරුලම් සමාන බැදපු රට කජු ටිකක් ඒ වගේම බැදපු සව් ටිකක් මේ වගේ එකතු කරගන්න. මම අද මේ කජු ටික බැදලා නෙමෙයි දාගත්තේ. ඔයාලට පුළුවන් මේ ටික කබල බැදලා එකතු කරගන්න. ඔන්න ඉතින් අපේ දැන් දොඩොල් ටික අපි හදලා ඉවරයි. ඔයාලට පේනවා ඇති. ඒක දැන් ගොඩාක් තදයි. ඉතින් මේ වෙලාවේදී හැඳ ගන්න උනත් හරිම අමාරුයි. ඉතින් දැන් අපි මේක ලිපෙන් බාගෙන අපේ තැටියට දා ගන්න ඕන. ඉතින් අපි මේ විදිහට අපේ මේ දොඩොල් කිරෝ දෙක තැටියට දාගත්තට පස්සේ අපි දැන් මේක හොඳින් නිවෙන්න තියන්න ඕනේ. ඒ වගේම මම අද මේ දාගත්තේ අපි සාමාන්‍යයෙන් කේක් හදන කිලෝ එකේ තැටිය තමයි මේ තියෙන්නේ. ඒකට තමයි මම අද මේ හදාගත්ත අපේ කිලෝ දෙකේ දොඩොල් එක මම දාගත්තේ. ඉතින් අපි දැන් මේක හොඳින් නිවෙනකම් මේ විදිහට තියමු. දැන් ඉතින් අපේ මේ දොඩොල් ටික හොඳට හයි වෙලා ඒ වගේම මේක හොඳටම නිවෙලා තියෙන්නේ. මම දැන් මේක අනිත් පැත්ත ගහ ගන්නයි හදන්නේ. ඉතින් දැන් ඔයාලට පුළුවන් මේක කෑලි වලට කපලා ඔයාලගේ ගෙදරට නමුත් පිළිගන්නන්න. ඉතින් මම දැන් අපේ මේ අපි හදාගත්ත රසම රස දොඩොල් එක කෑලි කපා ගන්නයි හදන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති. මේක හොඳට කැපෙනවා. ඒ වගේම හොඳ කළු පාටට අපේ මේ දොඩොල් ටික තියෙනවා. ඉතින් ඔයාලා තෝරගන්නකොට හොඳ පොල් තෝරගන්න. හොඳ පොල් කියන්නේ සාමාන්‍යයෙන් ටිකක් වෙලිච්ච වගේ පොල් ගත්තොත් අපිට මේක මට හදා ගන්න පුළුවන්. මොකද මේ වගේ තෙල් ගතිය වැඩි. තෙල් ගතිය වැඩි කියන්නේ අපේ දොඩොල් එක අපිට හදන්න ලේසි. ඒ වගේම ඔයාලා පාවිච්චි කරන සීනි අනුවත් මේකේ පාට අඩු වැඩි වෙන්න පුළුවන්. ඔයාලා සීනි වැඩිපුර දා ගන්නවා නම් මේකේ පාට අපිට තව ගොඩක් තද කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති තෙලුත් තියෙනවා ගොඩක්. මේ තියෙන්නේ අපි අමතරව දාපු තෙල් නේ. අපි ඔයාලා දැක්කා මම අමතරව කිසිම තෙල් පාවිච්චි කරේ නැහැ. පොඩ්ඩක්වත් තෙල් දැම්මේ නැහැ. ඉතින් මේ තියෙන්නේ අපි මේ පාවිච්චි කරපු පොල් කිරිවල තියෙන තෙල් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හරියම මෙලෙක් සොෆ්ට් එකට තියෙනවා.
ඒ වගේම මේක හරිම රසයි. ඉතින් ඔයාලත් මේක අනිවාර්යෙන් මේ නළුත් අවුරුද්දට හදලා බලන්න. ගෙදර කට්ටිය ගොඩක් කැමති වේවි. මොකද කඩේ දැන් දොඩොල් කිලෝ එකක් කීයක් එනවද? ඒනොට මං අද ඔයාලට කියලා දුන්නා දොඩොල් කිලෝ දෙකක්ම හදන හැටි. ඉතින් ඔයාලා මේක දොඩොල් කියන්නේ ගොඩාක් කට්ටිය කන්න කැමති දෙයක්. ඉතින් මේකේ සීනි අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලට. ඔයාලා කැමති විදිහකට. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. මොනවා හරි ගැටලු මතුවොත් මට කමෙන්ට් එකක් විදිහට දාන්න. මම ඔයාලට උත්තර දෙන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාගේ වටිනා කමෙන්ට් එකත් පහලින් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් ඔයා මේක හදලා ඉවරලා මේකේ රස කොහොමද? මේක හොඳයිද කියලා අපිට පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ඒක අපිට ගොඩක් වටිනවා. ඉතින් තවත් මේ වගේ අවුරුදු රසක වීඩියෝ වලින් අපි ආයෙත් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.